ලොව බුද්ධිමත්ම සත්ව වර්ග 10යි. ඇත්තටම සත්ව ලෝකේ ඉතාමත් සුන්දරයි, අපූර්වයි, විස්මයජනකයි. මිනිසාගේ සත්ව ලෝකයේ ඉහළම බුද්ධියක් ඇති සත්වයයි. නමුත් සෑම සත්වයකටම මොළයක් හා සිතීමේ හැකියාවක් ස්වභාවයෙන්ම ලැබී තිබෙනවා. ඉතින් අද අපි ඔබ සමගින් කතා කරන්නේ සත්ව ලෝකයේ මිනිසුන්ට වඩා පහළ වූ අනෙක් සතුන්ට සාපේක්ෂව ඉතාමත් බුද්ධිමට්ටමකින් යුත් සත්ව වර්ග කිහිපයක් පිළිබඳවයි. රැකූන් මෙම සත්ව වර්ගයේ වැඩියෙන්ම දක්න ලැබෙන්නේ උතුරු ඇමරිකාවේ. මෙම සත්වයා සාමාන්‍යයෙන් කොල්ලකරුවෙක් වීමද පුදුමයක් නෙමෙයි. මුන් තමන්ගේ ආහාර සපයා ගන්නේ දඩයම් කිරීමෙන් හෝ මිනිසුන් දමන කෑම මගින් වේ. ඒ කෙසේ වෙතත් මොවුන්ට ඉතාමත් ඉහළ බුද්ධියක්ද තිබෙනවා. පරීක්ෂණ වලින් නම් තහවුරු කර ඇත්තේ එම සතුන් නැවත නැවත සිහිපත් කිරීමේ හැකියාව ඇති බවයි. මොවුන්ගේ බුද්ධි මට්ටම නිසාම ඉතාමත් සංකීර්ණ ගැටලුවලට සාර්ථකව මුහුණ දීමේ හැකියාවක් මොවුන් සතුව පවතිනවා. සීරපාවී පරීක්ෂණයකදී මෙම සත්වයා ඉතා ඉහළ කාර්ය සාධනයක් පෙන්නුම් කර ඇත. ඇෆ්‍රිකන් ග්‍රේ පැරට් ගිරවුන් යනු කෙටි වාක්‍ය පැවසීම ඉතාමත් දක්ෂ පක්ෂීන් විශේෂයකි. 2011 දී කරන ලද පරීක්ෂණයකින් ඔවුන්ට ඉතාමත් දියුණු කුසලතා ඇති බව සොයාගන්නා ලදී. මොවුන්ට වචන 100ක් පමණ කතා කිරීමේ හැකියාවක් ඇත. ඔරංගොටන් සමහර විට ඔහු මෙම වානරයා පිළිබඳව අසහත් ඇති. මෙම වානර වර්ගයේ පෘථිවියේ වඩාත්ම බුද්ධිමත් සත්ව කොට්ටාස වර්ග වලින් එකකි. අග්නිදිග ආසියාවේ ස්වදේශික සිම්පන්සීන් සමග ඔරංගොටන් උඩ ජීවත් වෙති. විවිධ සංකේත භාවිතයෙන් මිනිසුන් සමග සංනිවේදනය කිරීමේ හැකියාවක් මොවුන්ට ඇත. අලියා මෙම සත්වයා පිළිබඳව ඔබ අනිවාර්යයෙන්ම අසා තිබෙනවා. මෙම සත්වයා ගොඩබිම ජීවත් වන විශාලතම සත්වයා ලෙස සැලකෙනවා. ඒ අතර මෙම සත්වයාට ඉතාමත් ඉහළ බුද්ධි මට්ටමක්ද තිබෙනවා. මොවුන්ට ඉතාමත් දිගු මතකයක් හා එකිනෙකා කෙරෙහි සංවේදනය පෙන්වීමේ හැකියාවක්ද තිබෙනවා. මෙම සත්වයාගේ මෙම විශේෂ හැකියාව නිසාම චිත්‍ර ඇඳීම, නැටුම් වැනි සංදර්ශන පවා වර්තමානයේ බහුලව පවත්වනවා. චිම්පන්සි චිම්පන්සි කියන්නේ බුද්ධිමත්ම සිතීමේ හැකියාවක් සහිත සත්ව කොට්ටාසයකි. මෙම වානරයා වානරයන්ගෙන් ඉතාමත් බුද්ධිමත් වානරයා ලෙස සලකනවා. මොවුන් ඉතාමත් සෙල්ලක්කාර වානර විශේෂයකි. චිම්පන්සින් යනු මිනිසුන්ටම සමාන මොළයක් ඇති සත්වයන් විශේෂයක්ද වනවා. 2013 වසරේ සිදු කළ පරීක්ෂණයකට අනුව මෙම සත්වයාගේ කෙටි කාලීන මතකය මිනිසුන්ට වඩා වැඩි බව තහවුරු වී ඇත. මොවුන් ඉතාමත් දක්ෂ සංකීර්ණ ගැටලු විසඳීමේ හැකියාවක් සහිත සත්ව කොට්ටාසයකි. ඉතින් අද අපි කතා කරේ ලෝක බුද්ධිමත්ම සත්වයන් කිහිප දෙනෙක් පිළිබඳව. සමහර විට ඔයා මේ වීඩියෝ මුල සිට බැලුවනම් ඔයාලට දැනගන්න ලැබෙන්න ඇති මිනිසුන්ට පහළුවත් ඊට සමාන බුද්ධියක් තියෙන සත්ව වර්ග හා එම සත්තුන්ට කළ හැකි දේවල් පිළිබඳව. ඉතින් ඔයා විශ්මිත වුණා අපිව තාමත් subscribe කරලා නැත්නම් අපිව subscribe කරන්න අමතක කරන්න එපා. සුබ දවසක්. ජය වේවා.